හොර වාහන නැහැ. අද මේ අපි ඇවිත් ඉන්නේ ගුරුගේ ලංකා එන්ටර්ප්‍රයිසස් වල. මේ ඉන්නේ නිගම්බෝ කුරණ. අපේ තාත්තයි අයියයි ඇවිල්ලා අම්මිට බර්ත්ඩේ එකට සර්ප්‍රයිස් එකක් දෙනවා. වාහනයක් බුක් කරලා නේ, රිසර්ව් කරලා. ඇත්තටම ඉතින් මට කරන්න දෙයක් තිබුණේ නෑ. මට ඇවිල්ලා තිබුණේ වාහනේ පොඩ්ඩක් බලලා යන්න විතරයි. දුව විදිහට මට අඩුම තරමේ වාහනේ ගෙදරට එන්න කලින් බලන්නවත් අයිතියක් තියෙනවනේ. ආ නැද්ද? රයිට්. මෙන්න ඉන්නවා ගුරුගේ ලංකා එන්ටර්ප්‍රයිසස් එකේ ඕනර්. හයි අයෂාන්. Hi Rishni. අපි යම් පොඩ්ඩක් එළියට වාහනේ බලලම කතා කරන්න. යා. අයෂාන්, තාත්ති අයියයි වැඩිපුරම කතා කරේ ඔයා ගැන. වෙහිකල් සේල් එකට වැඩිය. මොකද ලංකාවේ තියෙන කොල්ලෝ කෙල්ලන්ට හීනයක් තමයි වාහනයක් ගන්නවා කියන එක. එතකොට ඔයා මට කියන්න ගුරුගේ ලංකා එන්ටර්ප්‍රයිස් එක දැන් කොච්චර කාලයක්ද පටන් ගන්න? කම්පැනි එකක් විදිහට පටන් අරන් හරියටම අවුරුදු 3ක් විතර වෙනවා. ඊට කලින් අපි වාහන විකුණලා තියෙනවා. හැබැයි අන්රෙජිස්ටර්ඩ් මාකට් එක ඕපන් කරාට පස්සේ අපි ටිකක් ලාජ් ස්කේල් පටන් ගත්ත වැඩේ කරන්න. ඔයාගේ අතේ තියෙන සල්ලි වලින් සල්ලි වියදම් කළ වාහනයක් ගන්න යනකොට එහෙ මෙහෙ දුවන්න දෙයක් නෑ දැන්. මේ ලංකාවේ කොහෙ හිටියත් ඔයාට මෙන්න විශ්වාසවන්ත තැනක් තියෙනවා ගුරුගේ ලංකා එන්ටර්ප්‍රයිස් එකෙන් ඔයාට වෙහිකල් එකක් මිලදී ගන්න පුළුවන් සහ අයෂාන් දෙන සර්විස් එකේ හින්දා ඔයාට බය නැතුව කිසිම සැකයක් නැතුව වාහනය ගැන හොර වාහන නැහැ. හොඳ වාහනයක් අරගන්න පුළුවන් ඔයාගේ හීනේ හැබෑ කරගන්න. අපි අයෂාන්ගෙන් අහමු අපි මේ රටේ මෙච්චර සේල්ස් තියෙනකොට ඇයි මේ ගුරුගේ ලංකා එන්ටර්ප්‍රයිසස් එකටම අපි එන්න ඕනේ වාහනයක් ගන්න කියලා. අයෂාන්. Hi Rishni, yes. ඔයගොල්ලන් අනිවාර්යෙන් එන්න ඕනේ අපි ගාවට වාහනයක් ගන්න. මොකද අපි ඔනස්ටි බිස්නස් එකක් මෙතන කරන්නේ. ඒක ඔයගොල්ලන් ට්‍රාන්ස්පේරන්ට් වෙනවා. අපි අනිත් ක්වොලිටි සර්විස් එකක් දෙනවා. කාටවත් මැච් කරන්න බැරි තරම් සර්විස් එකක් අපි දෙනවා. අපේ තැන පාර අයිනක නෙමෙයි, ඇතුළක තියෙන්නේ. අපි මිනිස්සු හොයාගෙන ඇවිල්ලා ලොකු යුනිට්ස් ප්‍රමාණයක් මේ විදිහට විකුණලා තියෙනවා. ඉතින් මං ආරාධනා කරනවා ඔයගොල්ලෝ ඔක්කොටම අපි ගාවට ඇවිල්ලා ගන්න නෙමෙයි, ඉස්සෙල්ලා ඇවිල්ලා වාහනය බලන්න. බලලා අපිට කියන්න අපිට හරියන්නේ නැති වාහනයක් තියෙනවා නම් මෙතන අපි ඉම්පෝට් කරලා හරි දෙන්න ඔයගොල්ලන්ට. Thank you, Rishni. අන්න ඒක තමයි කියන්නේ විශ්වාසනීයත්වය කියන එක. ඉතින් මේක කොහෙන්වත් ගන්න බැහැ. වාහන සේල් ලංකාවේ ඇති තරම් තියෙනවා. මං බය නැතුව කියනවා මගේ අයියයි මගේ තාත්තියි කිව්වා වගේම අපි වෙන්න අපේ අම්මිට වෙහිකල් එකක් රිසර්ව් කරලා තියෙනවා. ඒ වගේම මටත් වෙහිකල් එකක් දැන් රිසර්ව් කරන්න යන්නේ. Oh, wow. අමතක කරන්න එපා. ගුරුගේ Lanka enterprises Negombo Meegamuwa, the best in the best. Best in the best, guys. වාහනේ ගෙදර ගෙනියන්න යන්නේ guys. අම්මිව සර්ප්‍රයිස් කරන්න හොරෙන් ගිහිලා ලස්සනට හදලා තියන්න යන්නේ. වාහන සේල් එකකින් ඩ්‍රයිවර් කෙනෙකුත් දෙනවා ගෙදරට වාහනේ ගෙනියන්න. මේ අපේ ගුරුගේ ලංකා එන්ටර්ප්‍රයිසස් එකෙන් විතරයි මේ සර්විස් දෙන්නේ. ආයෙ වෙන කොහෙන්වත් ගන්න බැහැ. මොකද මම මේක පැදගෙන ගියොත් එහෙම මගදී සර්ප්‍රයිස් වෙනවා.